Hello, good morning. ඔන්න ඉතින් අපි අද උදේ යන්නේ හරිතකන්ද බලන්න. ඉතින් දැන් ඉන්නේ හැටන් වල ටවුන් එකේ. අපි උදේට කෑම කෑවා. මේ තියෙන හැටන් ස්ටේෂන් එක හරිම ලස්සනයි. අපි උදේ පිටතුනේ පාන්දර 2:30 විතර. ඉතින් හරිම ලස්සනයි. ගොඩක් සීතලයි. මම හිතුවේ නෑ මෙච්චර සීතල ඇති කියලා. උදේ නිසා වෙන්න ඕන. කතා කරන්න හැටන් ස්ටේෂන් එක ගාවට ආවට මම ආවේ ට්‍රේන් එකේ නන් නෙවෙයි. අපි යුනිවර්සිටි එකේ යාළුවෝ ටිකත් එක්ක ආපු නිසා බස් එකක් අරගෙන තමයි ආවේ. ඉතින් අපි හැටන් ටවුන් එකේ උදේට කෑම ටිකක් කාලා ආයෙත් අපේ ගමන පටන් ගත්තා. ඉතින් මේ හරිතකන්ද බලන්න යන කට්ටියට පුළුවන් හැටන් ටවුන් එකෙන් මස්කෙලිය පාර පැත්තට හරවලා ටික දුරක් ඉස්සරහට එද්දි දික්කොය හන්දිය හම් වෙනවා. අන්න එතනින් වමට හරවලා යන්නත් පුළුවන්. දකුණට දැම්මොත් එහෙම දුර වැඩි. වම් පැත්තෙන් යන්න පුළුවන්. වම් පැත්තෙන් ගියාට පස්සේ කෙසල්ගමුවයත් එක්ක පැරලල් තමයි යන්න තියෙන්නේ. හරිතකන්ද එහෙම නැත්නම් බෝපත්ථලාව. ඉතින් මෙන්න මේ කන්ද බලන කෙනෙක්ට මේ පාරේ යද්දී බලන්න ලැබෙන සුන්දරත්වය කියලා ඉවරයක් කරන්න බැරි තරම් මාරම ලස්සන පාරක් මේ හරිතකන්දට යන අතරමඟදී අපිට හම්බ වෙන්නේ. බලන්නකෝ ඔයාලත් මේකේ සුන්දරත්වය. දේවතු ගොඩාක් පහු කරගෙන යන්න තියෙන මේ පාරේ තියෙන අපූර්වත්වය විඳගන්න හැමෝටම ආරාධනා කරනවා. ඔයාලත් එන්න. ඇවිල්ලා මේ ලස්සන ප්ලේස් එක බලලා යන්න. ඔන්න දැන් තමයි අපි හරිතකන්ද නගින්න පටන් ගන්න තැනට. එහෙම නැත්නම් හරිතකන්ද ඇතින් අපිට පේනවා. ඉතින් ඔන්න එතනට හැරෙන පාර. මෙතන ගහලා තියෙනවා බොගවාන වතුයාය කියලා. බොගවාන ස්ටේට් කියලා බෝඩ් එක ගහලා තියෙනවා. ඉතින් මෙතනින් හැරෙලා තමයි යන්න තියෙන්නේ. තව චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා ඔන්නම් ආයෙත් වමට හැරෙන්න පුළුවන්. එතකොට කැම්පින් සයිට් එකට යන්න තියෙන්නේ. අපි කැම්ප් කරන්නේ නැහැ. අද one day trip එකක්. එහෙම නැත්නම් තනි දවසෙන් කන්ද නැගලා ඉන්න යන නිසා මේ පාර තමයි අපි තෝරගත්තේ. බොගවාන වතුයාය කියලා ගහලා තිබුණ තැනින් පස්සේ වාහනේ යන්න බැරි නිසා වාහනේ යන්න චුට්ටක් අමාරුයි. ඉතින් අනේ නිසා වාහනේ වෙනම තැනක දාලා අපිට පයින් තමයි ගමන ආරම්භ කරන්න පුළුවන් වුණේ. ඉතින් මේ යන පාර අතරමඟට සිරීපාදේ ඒ වගේම ලස්සන කඳු ගොඩාක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිත් බලමු අපිට සිරීපාදේ පෙනෙයිද කියලා. ඔන්න ඉතින් අතරමඟදී අපිට තේදරු නෙලන කට්ටියකුත් හම්බුණා. තේදරු නෙලනවා කිව්වට ඇත්තටම මෙයාලා තේදරු නෙලලා ඉවර වෙලා ඒවා ගෝණි වලට පැක් කරන ගමන් තමයි හිටියේ. දැන් මේ පොර අර කිමිකල් එකකට මොකක් හරි ගහනවද? පොර ඇත්තමද? පොර මේ මාස 6ක් විතර පොර. කඩනකොට කඩන්න තමයි. කඩන්න පොඩ අමාරුයි. කඩනකොට අත් වලට තමාරුයි දැල්ලත් පොඩ තදගතිය තියෙනවා. 26ද දාන්නේ වල? 26ද දාන්නේ? ඔව්. ඒ. ආ? පල්ලෙහා. මොකද්ද? පාරක් තියෙනවා. ආ. මේකේ පුරුදු අය ඉන්නවා මේ පාරේ. අනේ පුරුදු අය ඉන්නවා. මේක ෂෝට් කට් එකක් නෙමෙයි. මේක ෂෝට් කට් නෙමෙයි. ඒ කට්ටියත් එක්කත් කතා කරලා අපි අපේ ගමන ආපහු පටන් ගත්තා. මෙන්න තියෙනවා සිරිපාදේ. ඉන්නකො ළඟට ෆොටෝ එකක් පෙන්නන්න.
මේ ලස්සන කඳුවලින් ගලන නැවුම් ජලපාරක පහස විඳින්නත් මම මතක් කළේ නැහැ. වහින කාලේට නම් මේ පැත්තේ යන එක ටිකක් ඩේන්ජරස් කියලා හිතුණා. අපි යන දවසෙත් වතුර පාරවල් දියසීරාව වගේ ගල දිගේ පහළට ගලාගෙන ඇවිල්ලා තිබුණා. හැබැයි අපි වතුර නැති තැන් වලින් තමයි අඩිය තියලා ගියේ. ඉතින් වහින කාලෙට මේ ගල දිගේම වතුර බේරෙනවා ඇතිනේ. එතකොට ටිකක් කල්පනාවෙන් යන්න ඕනේ ගමන. ඔන්න ඉතින් පැය ගානක මහන්සියක ප්‍රතිඵලයක් විදිහට අපි දැන් තමයි හරිතකන්දේ මුදුනට ආවේ. මෙතනට ආවහම ඉතින් අර පැය ගානක මහන්සිය කොහෙන් ගියාද නැහැ. මෙතන ගල උඩට ආවට පස්සේ මට සුපුරුදු ලකුණක් දැක ගන්න පුළුවන් වුණා. ඔයාලට පේනවද මෙතන කුකුල් අඩියක් එක්ක ඒ කුකුල් අඩිය වට කරලා තියෙනවා කොටුවකින්. ඉතින් මෙන්න මේක ප්‍රදේශ සීමා ලකුණු කරන එක්තරා විදිහක්. ඔයාලට පේනවද මෙතන තියෙන ලස්සන කඳු යායකින් වට වෙලා තියෙන්නේ. හිතා ගන්න බෑ. අංශක 360කට කැමරාව කැරකෙව්වත් වටේටම පේන්නේ කඳු. අන්න අර පේන්නේ හැටන් ටවුන් එක. බලන්නකො චූටි චූටි ගිනි පෙට්ටි වගේ ගොඩනැගිලි පේන විදිහ. ඉතින් අපි කඳු මුදුනේ සුන්දරත්වයේ විඳලා එතන පැය දෙකමාරක් විතර ඉඳලා ආපහු කන්ද බහින්න පටන් ගත්තා. මං ඇත්තටම මේ ට්‍රිප් එකේ වීඩියෝ එකක් කරන්න නෙවෙයි හිටියේ. ඉතින් ඒ නිසා ගොඩාක් කෙටි වීඩියෝ එකක් තමයි මට රිලීස් කරන්න වෙන්නේ. ඉතින් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක අලුත් එක්ස්පීරියන්ස් එකක් ඔයාලත් එක්ක බෙදා ගන්න ඉක්මනටම අරන් එන්න.